Welcome back my YouTube channel Mr. Kevin Stories. Hello guys, ඉතින් යාළුවනේ මම අද මගේ අලුත් වීඩියෝ එකකින් ඔයාලත් එක්ක බෙදා ගන්න යන්නේ. වීඩියෝ එඩිටින් කරන්න පුළුවන් software එකක් වෙන Wondershare Filmora buy කරන්න නැතුව හැම access එකක්ම enable කරගන්න පුළුවන් watermark නොමැතිව වීඩියෝ export කරන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඉතින් යාළුවනේ අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. යාළුවනේ ඉතින් ඔරිජිනල් සයිට් එකෙන් Wondershare Filmora download කරා නම් අනිවාර්යෙන්ම ඔයා වීඩියෝ එක export කරද්දී no watermark ඇතුළු අනිත් pages enable කරගන්න නම් purchase කරන්නම වෙනවා. ඉතින් අපි මේක purchase කරන්න නැතුව export කරොත් අපි export කරන වීඩියෝ එකට ලොකු watermark එකක් වදිනවා. ඉතින් මේක තමයි අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ. ඉතින් බය වෙන්න එපා, අපිට මේකට කරන්න තියෙන පොඩි දෙයක්. वीडियो के पहले लिंक क्लिक करला Wondershare Filmora 14 කියන WinRAR ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ඔයා මේ WinRAR ෆයිල් එක මේ විදිහට ඕපන් කරගන්න. ඊට පස්සේ මේ ෆයිල් එක එක්ස්ට්‍රැක්ට් කරගන්න. එක්ස්ට්‍රැක්ට් ටු ක්ලික් කරලා ඉතින් යාළුවනේ මේ විදිහට මේක එක්ස්ට්‍රැක්ට් වුණාට පස්සේ මේ ෆෝල්ඩර්ස් ඇතුළට යන්න. ඉතින් ඔයාලට ගියාට පස්සේ ටියුටෝරියල් වීඩියෝ එකකුත් බලා ගන්න පුළුවන් ඉන්ස්ටෝල් කරන්න කොහොමද කියලා. ඉතින් ඔයාලට මේකේ සෙටප් එක බලා ගන්න පුළුවන් ට්‍රැක් ෆයිල් එකක් සමග. ඉතින් ඔයා මුලින්ම ඔයාගේ ඩිවයිස් එකේ Wondershare Filmora software එක ඉන්ස්ටෝල් කරලා තියෙනවා නම් uninstall කරගන්න. ඊට පස්සේ ඔයා setup එක open කරගෙන මේ විදිහට step by step install කරගන්න. ඉන්ස්ටෝල් වුණාට පස්සේ setup එක close කරගෙන crack file එක ඇතුලේ තියෙන DLL file ටික copy paste කරගන්න. Wondershare Filmora install කරගත්ත location path එකට ඉතින් යාළුවනේ මේ විදිහට copy paste කරගත්තට පස්සේ ඔයා මේ Wondershare Filmora 14 exe ෆයිල් එක ඕපන් කරගන්න. ඊට පස්සේ new project click කරලා application එක ඕපන් කරගන්න. ඉතින් යාළුවනේ ඔයාට watermark එකක් වදිනවද නැද්ද කියලා බලා ගන්න පුළුවන්. මම මේ user guide video එක normal edit කරලා export කරලා පෙන්නන්නම් ඔයාලට හරියට මේ වැඩේ 100% සාර්ථකද නැද්ද කියලා.
ඉතින් යාළුවනේ ෆයිනල් රිසල්ට් එක විදියට බලා ගන්න පුළුවන් මේ ක්‍රමයේ 100% සාර්ථක වෙලා තියෙනවා. ඉතින් මේ විදියට watermark නමුදු free video export කරගැනීමේ හැකියාව තිබෙනවා. ඉතින් මේ වගේ වටිනා වීඩියෝස් නැරඹීමට කැමති නම් Mr. Kevin YouTube channel එක දැම්ම subscribe කරන්න. ඒ වගේම එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. මේ Mr. Kevin Stories